මහා බෝධිසත්වයන් වහන්සේ කෙනෙක් බැඳීම් සහිත ජීවිතයක් නිරන්තරයෙන්ම දකින්නේ ඊටාම පීඩාකාරී හැඟීමකින්මයි. බෝධිසත්වයන් වහන්සේලා කල්පනා කරන්නේ විවාදප්පත්තෝ දුතියෝ. මේ ජීවිතයේහි 100ට 100ක් ගැලපෙන අය මුණ ගැහෙන්නේ නෑ. හමු වෙන හැම කෙනෙක්ම එකිනෙකාට විෂම අදහස් ඇති නොයෙක් ආකාරයේ නොගැලපීම් තියෙන අයයි එකට මුණ ගැසෙන්නේ. බැඳීම් සහිත ජීවිතයක් කියලා කියන්නේම නොගැලපීම් ගලපාගෙන ජීවත් වෙන්න වෙන තැනක්. ඒක නිසාම මේ ජීවිතේ අපිත් එක්ක කෙනෙක් බැඳිලා ඉන්නවා කියලා කියන්නේම විවාදප්පත්තෝ දුතියෝ. එතන තියෙන්නේ ගැටුම්කාරී බවක්මයි. කෙනෙක් කැමැති වෙන දේට අනිත් කෙනා අකමැති. අනිත් කෙනා අකමැති වෙන දේට අනිත් කෙනා කැමැති. ඒක නිසා හරියට එක අතක වලලු දෙකක් තියෙනකොට ඒ වලලු දෙක නිරන්තරයෙන්ම එකිනෙක ගැටෙනවා වාගේ මේ ජීවිතේ තවත් තැනක බැඳිලා තියෙනවා කියලා කියන්නේම නිතරම වාගේ ගැටෙන ස්වභාවයක්, බැඳෙන ස්වභාවයක් එතන තියෙනවා. නමුත් යම්කිසි කෙනෙක් එකලාව හුදෙකලාව ජීවත් වෙනකොට හරියට තනි වලල්ලක් තියෙන අතක් වගේ ගැටෙන්න කෙනෙක් තව ඇත්තේ නෑ. හැල හැප්පෙන්න කෙනෙක් තව ඇත්තේ නෑ. නිදහසේ හුදෙකලාව ජීවත් වෙන්න පුළුවන්කම තිබෙනවා. ඒක නිසාම මේ හුදෙකලා ජීවිතයක තියෙන මානසික නිදහස, සතුට පිළිබඳව මහා බෝධිසත්වවරයෙක් කල්පනා කරන විදිහ හරි අපූරුවට බෝධිචර්යාවතාරය තුළ අපට පෙන්වලා දීලා තියෙනවා. මහා බෝධිසත්වවරයෙක් කල්පනා කරනවා තමන් කැමති විදිහට ජීවත් වෙන, කාගේවත් එක්ක කිසිම බැඳීමක් නැති, එකලාව හුදෙකලාව ජීවත් වෙන යම්කිසි කෙනෙක් යම්කිසි මානසික නිදහසක්, මානසික වශයෙන් සන්තෝෂයක් අත්විඳිනවාද, ඒ මානසික නිදහස, ඒ මානසික සතුට සැපය දෙව්ලොව දිව්‍ය සැප සම්පත් භුක්ති විඳින ශක්‍රයාට පවා දුර්ලභ දෙයක් හැටියටයි මහා බෝධිසත්වයන් වහන්සේලා කල්පනා කරන්නේ. මහා බෝධිසත්වවරු කල්පනා කරනවා මේ බැඳීම් වල පවතින සැබෑම ස්වභාවය මොන වගේද කියලා. මච්චෝ ඒකෝව අච්චේති ඒකෝව ජායතේ කුලේ සංයෝග පරමාත්වේව සම්භෝගා සබ්බපාණිනං. මහා බෝධිසත්වයෝ කල්පනා කරනවා ඒකෝව ජායතේ කුලේ, මේ ලෝකයට සත්වයා උපදින්නේ තනියමයි. කෙනෙක් මේ ලෝකයට ඉපදෙනකොට මේ මොහොත තුල ඒ කෙනාගේ ජීවිතේ බැඳිලා ඉන්න කිසිම කෙනෙක් ඒ කෙනත් එක්ක ඉඳලා නෑ. එයා තනියමයි මේ ලෝකෙට ආවේ. මච්චෝ ඒකෝව අච්චේති, යම් කිසි දවසක කෙනෙක් මරණයට පත් වෙනවද, ඒ දවසටද එයත් එක්ක බැඳිලා ඉන්න කිසිම කෙනෙක් එයත් එක්ක ඉන්නේ නෑ. එයා මේ ලෝකෙන් සමු අරගෙන යන්නේ තනියමයි. සංයෝග පරමාත්වේව සම්භෝගා සබ්බපාණිනං. බැඳීම් කියලා කියන්නේ ජීවත් වෙලා ඉන්න කාලයේ තියෙන එක්තරා පටලැවිල්ලක් පමණයි. ඒ පටලැවිල්ලන් කිසිවක් නොවෙයි, කර්මයන්හි විපාක ගෙවීමක්මයි. ඒක නිසා මේ ජීවිතේ පෙර පිනකට වාගේ අපට සුන්දර අය මුණ ගැසෙනවා. ආදරණීය හමුවීම් අපට මේ ජීවිතේ ලැබෙනවා. ඒ වාගේම තමයි මේ ජීවිතේ අකමැත්තෙන් නමුත් අපට නොගැලපෙන අයත් එක්කත් ජීවත් වෙන්නට සිද්ධ වෙනවා. මේ සුන්දර හමුවීම් නිසාත් අසුන්දර හමුවීම් නිසාත් මේ බැඳීම් නිසා අපට අවසානයේ ඉතිරි වෙන්නේ දුකක්මයි. ප්‍රිය විප්‍රයෝග හැටියට ආදරණීය අය අපට මුණ ගැසුනම ඒ අය වෙනස් වෙනකොට, ඒ අය අපට අහිමි වෙලා යනකොට, නැති වෙලා යනකොට ප්‍රිය විප්‍රයෝග වශයෙන් අපි දුක් වෙනවා. ඒ වගේම අපි අකමැති අයත් එක්ක අපට එකට ජීවත් වෙන්නට සිද්ධ වෙනකොට ඒ බඳු පව්කාරයන් එක්ක මේ ජීවිතේම බන්ධනාගාරයක් වෙලා මොකද්ද මං මේ ගෙවන ජීවිතේ කියලා ගෙවන හැම මොහොතකදීම මහා මානසික පීඩනයකින් ජීවත් වෙන්නට සිද්ධ වෙනවා. ඒක නිසා අපට මේ සම්බුදු දහම කියලා දෙන්නේම බැඳීම් කියලා කියන්නේ කර්ම විපාක ගෙවීම් වශයෙන් අපේ ජීවිතය ඇතුලේ තියෙන එක්තරා පටලැවිල්ලක්ම පමණයි. ඒක නිසයි මහා බෝධිසත්වයන් වහන්සේලා කල්පනා කරන්නේ. තනියම එකලාව හුදෙකලාව ජීවත් වෙන මේ ජීවිතය කොයි තරම්නම් සුන්දර එකක්ද? එබඳු වූ සුන්දර එකලා ජීවිතය හරියට යථා බ්‍රහ්මා තථා ඒකෝ, හරියට බ්‍රහ්මයෙක් ජීවත් වෙනවා වගේ. හරිම නිදහස්, හරිම සුන්දරයි. නමුත් යථා දේවෝ තථා දුවේ, දෙදෙනෙක් එක්ක ජීවත් වෙනකොට තවත් එක්කෙනෙක් හෝ මේ ජීවිතයට බැඳුනොත් එතන දෙවියෙක් වාගේ නොගැලපීම් විෂමතාවයන් ඕනෑ තරම් තියෙනවා. යථා ගාමෝ තථා තයෝ, තුන් දෙනෙක් එකට බැඳුනා කියලා කියන්නේ එයාගේ ඇතුළාන්තය හරියට ගමක් වගේ, හරිම කලබලකාරී, හරිම ඝෝෂාකාරී, කෝලාහලං තදුත්තරේ. ඊටත් වඩා බැඳීම් තියෙන ජීවිතයක් කියලා කියන්නේ එකම යුද පිටියක්, එකම කෝලාහලයක්. ඒක නිසා මහා බෝධිසත්වයන් වහන්සේලා කල්පනා කරනවා මේ හුදෙකලා ජීවිතයක තියෙන මානසික නිදහස දෙව්ලොව දිව්‍ය සැප සම්පත් භුක්ති විඳින ශක්‍රයාට පවා දුර්ලභ සුවයක්මයි කියලා..